හැමෝටම ආයිබෝවන් අද ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ PC Help Tech YouTube channel එකත් එක්ක. ඉතින් ඔයාලේ හොඳම යාළුවෙක් ඔයාලා ගෙදරට ඇවිල්ලා ඔයාගේ කම්පියුටර් එක මොකක් හරි චූටි වැඩකට ඉල්ල ගන්න හැදුවොත් ඔයා දෙනවද? ඉතින් සමහර කෙනෙක් නම් දෙන්නත් පුළුවන්. හැබැයි සමහර කෙනෙක් නොදී ඉන්නත් පුළුවන්. ඉතින් නොදී ඉන්න හේතුවක් වෙන්න පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ ඔයාගේ මොන හරි account වල password වගේ දෙයක් තියෙන එක. ඉතින් ඔයාගේ හොඳම යාළුවෙක් නිසා නොදී ඉන්නත් බෑ. හැබැයි ඔයාගේ data තියෙන නිසා කම්පියුටර් එකේ දෙන්නත් බෑ. ඉතින් ඒ වෙලාවට කරන්න පුළුවන් හොඳම විසඳුම තමයි එයාට user account එකක් හදලා දෙන එක. අපේ කම්පියුටර් එකෙන් user account එකක් එයාට හදලා දෙන එක. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද අන්න ඒ විදිහට අපේ කම්පියුටර් එකෙන් user account එකක් හදන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් අපි දාන වීඩියෝ ටක් ගාලා ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. හරි ඉතින් දැන් අපි යන් වීඩියෝ ඉතින් ඔයාලා ඉස්සෙල්ලම කරන්න ඕන ඔයාලගේ start button එක උඩ right click කරලා computer management වලට යන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා local users and groups කියලා එක. අන්න ඒක උඩ double click කරන්න ඕන. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. අපි මෙතනින් user කියන එකට යන්න ඕන. ඉතින් ඊට පස්සේ අපි කරන්න ඕන right click කරලා new user කියන එක දෙන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාගේ යාළුවගේ නම හරි නැත්නම් ඔයා කැමති නමක් හරි මෙතනට දෙන්න. ඉතින් මම නමක් දෙන්නම් මේකට. හරි ඊට පස්සේ අපි කරන්න ඕන මෙන්න මෙතන ටිකෙන් ටික අපිට ඕන විදිහට settings ටික හදාගන්න. ඉතින් මේකට ටික් එක දැම්මහම වෙන්නේ අපි ඉස්සෙල්ලම මේකට log වෙන පාර අපි මේකට password එකක් දෙන්න ඕන. ඉතින් මේ ටික් එක අයින් කරලා පල්ලෙහා එකට දැම්මොත් වෙන්නේ ඔයාලයි userට password එක change කරන්න බෑ. ඉතින් password never expired කියන එක දැම්මොත් හැම වෙලෙම password එක expired වෙනවා. ඉතින් මේ account disable කියන එකට ටික් එක දැම්මොත් වෙන්නේ ඔයාලා account එක disable වෙලා යනවා. ඉතින් මම දැන් කරන්නේ මෙන්න මේ user cannot change password කියන එකට ටික් එක දාලා මම මෙතනට password එකක් දෙන්නම්. හරි ඊට පස්සේ මෙතනින් මේ password එක ආපහු confirm කරන්න ඕනේ. ඉතින් ඒකට කරන්න තියෙන්නේ password එක ආපහු type කරන්න. ඉතින් ඊට පස්සේ අපි කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන create කියන button එක උඩ එකපාරක් click කරන්න. ඉතින් ඊට පස්සේ අපේ user account එක create වෙනවා. ඉතින් ඊට පස්සේ අපි කරන්න ඕන අපි හදාගත්ත user account එක උඩ right click කරන්න ඕන. ඊට පස්සේ අපි properties වලට යන්න ඕන. ඉතින් ඊට පස්සේ අපි කරන්න ඕන මෙන්න මෙතන තියෙන member of කියන එකට ගිහිල්ලා add කියන එක උඩ එකපාරක් click කරන්න ඕන. ඉතින් ඊට පස්සේ අපි කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා advanced කියලා button එකක් අන්න ඒක උඩ එකපාරක් click කරන්න ඕන. ඉතින් ඊට පස්සේ මෙතන තියෙනවා find now කියලා button එකක්. ඉතින් අන්න ඒක click කරන්න ඕන. ඔයාලා මේක කැමති නම් තමයි කරන්න ඕනේ. ඉතින් ඔයාට administrator දෙන්න පුළුවන් මේ user account එකට. ඉතින් මම administrator දෙනවා. මෙන්න මෙතන තියෙනවා administrator කියලා එක. ඉතින් මම ඒක උඩ එකපාරක් click කරලා okay කියන එක click කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. මේක okay කරලා මේක apply okay කියන click කරනවා. ඉතින් ඊට පස්සේ අපි කරන්න ඕන අපේ computer එක restart හරි sleep හරි කරලා අපි අලුතෙන් හදපු account එකට log වෙන්න ඕන. ඉතින් ටික වෙලාවක් යද්දී අපේ account එකේ start වෙලා ඊට පස්සේ අපිට account එකේ මෙන්න මේ වගේ desktop එකට එන්න පුළුවන්. හරි ඉතින් අද අපි කතා කරේ කොහොමද user account එක හදන්න කියලා. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා comment එකක් දාලා අපි වීඩියෝ එක ඉවර කරමු. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් එතකන් ඔයාලට සුබ දවසක්.